රයිට්, බණ්ඩ කඩේ, අපේ කඩේ මිස්ටර් දස්සාව ඉන්ටර්නැෂනල් සිටි බණ්ඩ කඩේ එන්න ගයිස් යමු ඇතුළට. මල්ලි කොහොමද බිසි වගේ අද? දැන් මේ බාපු බඩු ටික. දැන් තමයි බඩු ටික ආවේ. නෝනා ඉතින් ඉස්සෙල්ලාම වෙලා try කරේ බණ්ඩ ගහන ස්පෙෂල් ප්‍රොඩක්ට් එක ළමයි. බෙලි ජූස් එකයි අනෝජ ජූස් එකයි. සුපිරි ළමයි, මාත් try කරලා බැලුවා. මෙන්න අපේ බණ්ඩ ගහන තවත් ස්පෙෂල් ප්‍රොඩක්ට් එකක්. පොලොස් පොලොස් ලිපේ තියලා රත් කරගන්න විතරයි තියෙන්නේ ගයිස්. නෝනාට ඉතින් කොච්චි කිව්වොත් පිස්සු වගේ. ෆ්‍රෙෂ් කොච්චි ළමයි, ෆ්‍රෙෂ් කොච්චි බණ්ඩගෙන් විතරමයි හොඳේ. මෙන්න නෝනා එන්නලු ගිහිල්ලා බලමු මොකද කියලා. මෙන්න බණ්ඩ කරන තවත් සුපිරි වැඩක් ළමයි. පැෂන් ෆෘට් අනෝදා පල්ප් එක ගෙදර ෆ්‍රෙෂ් ජූස් එකක් හදනවා නම් සුපිරි. නැවුම් එළවලු, පළතුරු, කුළුබඩු, වියලි ආහාර සහ බේකරි නිෂ්පාදන මේ සියල්ලම ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් WhatsApp කරන්න ඕනේ ළමයි. 0554188332 0553401217 කියන නම්බර්ස් වලට. එහෙමත් නැත්නම් ළමයි ඔයාලට බණ්ඩ කඩේටම ඇවිල්ලා මේ බඩු ටික ගන්න පුළුවන්. එන්න Greece Cluster L12 building number 4 International City Dubai. ඉතින් ළමයි ඔයගොල්ලන් අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න බණ්ඩ කඩේ. අපේ තැනකට ගියා වගේ තමයි ළමයි. ස්ටාෆ් එකත් පට්ට ෆ්‍රෙන්ඩ්ලි. පේනවා නේ නෝනාගේ සතුට. ගණනුත් පට්ට සාධාරණ ළමයි. මෙන්න මිස්ටර් දස්ස ආසම බණ්ඩගේ ස්පෙෂල් කොච්චි සෝස් එක. කොච්චි කනවා වගේ ළමයි. සුපිරි. තව දෙයක් ළමයි, බණ්ඩ කඩේට ගියොත් කිතුල් හකුරු ගන්න නම් අමතක කරන්න එපා. try කරලා බලන්න. බණ්ඩගේ කීරි සම්බා එකයි සුවඳැල් හාල් එකයි. 100%ක් ගුණාත්මක ලංකාවෙන් ගෙන්න ඕන නැවුම් එළවලු සහ පළතුරු දැන්ම ගන්න ඕන නම් යන්න බණ්ඩ කඩේට. එහෙනම් ළමයි වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. දවසක අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න බණ්ඩ කඩේට. ආස හිතෙයි. එහෙනම් ළමයි මිස්ටර් දස්ස ගිහිල්ලා එන්න. මේ වීඩියෝ එක ෂෙයා කරලා ලයික් කරලා කමෙන්ට් කරලා බණ්ඩට පොඩි සපෝට් එකක් දෙමු ළමයි. ජය වේවා. බයි බයි.